දුදනන් උපදෙස් අනුව නොයන පල්කරුවන්ගේ මාග නොයන දෙවිදුන් ගරහන්නන් ඇසුරු නොකරන සමිඳුන්ගේ විනයෙහි ප්‍රීති ප්‍රමුදිත වන දිවාරෑය භාවනා කරන මිනිසා වාක්‍යවන්තයෙක් වන්නේයා. ඔහු ඇලදොල අද්දර සිටුවා ඇති නියම කලට පලදරන කොළ පරවි නුයන ගසකට සමානයා. ඔහු කරන සැමදේ සරුසාරවේ. පවිටු දනෝ එසේ නොවෙති. ඔහු සුළඟේ යන බොල්හා සමානවන්නෝයා. විනිසය එනදා දුදනන්ට නම් වරද පැවරේ. දමිටුන් සමග ඔවුන්ට ගැවසුම් නැත්තේයා. දමිටුන් හට සමිදානෝ සරණ වනසේක. පවිටුන්ගේ මාර්ගය විනාශයට යන්නේයා. සමිඳුනි මට සතුරෝ ගණනින් බොහෝ වන්නෝයා. මට විරුද්ධ වන්නෝ එන්න වැඩි වන්නෝයා. දෙවි පිහිටක් ඔහුට නැත යයි මා ගැන කියන්නෝ. වැඩි වැඩියෙන් නැගී එන්නෝයා. සමිඳුනි එහෙත් ඔබ මා අවට පලිහක් වැන්න. මා මහිමය ඔබය ඔබ මා දිරිගන්වනසේක. මම සමිඳුන්ට හඬ නඟා මොරගසමී එතුමානෝ. සිය ශුද්ධ කන්දේ සිට මට පිළිතුරු දෙනසේක. මම වැදහෙව නිදාගනිමි යලි අවදී වෙමි මන්ද. සමිදානෝ මට රැකවරණය දෙනසේක. දස දහසක් සතුරන් සිටියත් මාවට කොට බිය සැක කිසිත් මාගේ සිතට නැත්තේයා. සමිඳුනි වැඩිය මැනව දෙවිඳුනි මා මුදාලුව මැනව. මන්ද ඔබ සතුරන්ගේ බලසිඳලනසේක. දුදනන්ගේ දල බිඳලන සේක. ජයසිරියෙන්නේ සමිඳුන්ගෙන් යා. ආසිරී ඔබ සෙනඟ කෙරෙහි වේවා. මාරක්නාමාගේ දෙවිඳුනි මේ ආදින්නට පිළිතුරු දුන මැනවා. විපතේදී ඔබ මා මිදුසේක. මට කරුණා කරමේ
යදුමට සවන් දුන මැනව මිනිසුනි ඔබ මට කොපමණ කල්හර සර වෙනුවට ගැරහුම් දෙන්න හොදා නිෂ්පල දෙයට නැමී මුසාවාදයට ඇදී යන්න හොදා සමිදානන්ද හැමි අය තමන්ට මතෝරාගත් බව සිතට ගන්න එතුමා නොමාගේ යදුමට සවන් දෙනසේක පියෙන් ඇලලී ගියත් පාපයෙන් දුරුවන්න සංසුන් සිතින් යහනට වී භාවනා කරන්න නියමිත පූජා සමිඳුන්ට පුදන්න එතුමන් කෙරේ විශ්වාසය තබන්න අපට ප්‍රීතිය පෙන්වන්නේ කවරෙක්ද ඊ බොහෝ දෙන කියති සමිඳුනි අප වෙත ඔබ කුළු ඇස යොමු කළ මැනව ධන ධාන්‍ය මිදිපැන් බහුලව ඇති අයට වඩා ඔබ මසිත ඉමිහිරි ප්‍රීතියෙන් පුරවා ඇත මම ශාන්ත සිතින් සැතපී වහා නින්දට යමි මන්ද සමිඳුනි ඔබ පමණක් මට සුරැකිව විසීමට වර දෙන සේක සමිඳුනි අපේ සමිඳුනි ඔබේ නාමය ලෝපුරා කොතරම් මහිමාන්විත වන්නේද ඔබේ තේජෝ මහිමය සගලොවින් එපිට පිළිරැව් දෙන්නේයා කිරිදරු බිලිඳු සිඟිතිමුවින් ඔබ සතුරාදා පලිගන්නාදා නිහඬ කලසේක රුපුවද බිඳිමින් බලකොටුවක්ද ඉදි කලසේක සියතින් ඔබ නිම කල අහස් තලයද ඔබ පිහිටේ වූ සඳ මොඩලද තරුවැල් දමා නරබන කල්හි මිනිසා ගැන සිතන්නට තරම් ඔහු කවරෙක්ද මිනිසා ගැන සලකන්නට තරම් ඔහු සතු වටිනාකම කුමක්දැයි මට සිතෙන්නේයා එහෙත් ඔබ මිනිසා මවා ඇත්තේ දෙවිඳුන්ට පමණක්දේ වැනිවන ලෙසින්යා දෙදයස කිරුලක් ඔහු හිස අලඳන ලද්දේයා ඔබ මැවූ හැමදේ ඔහුට යටත් කළ සේක ඔබ ඔහු මුළු සක්වලට අධිපති කළ සේක ගව බැටලු ආදී සතුන්ද වන සතුන්ද ඔහුට යටත් කළ සේක ආකාශ පක්ෂීන් හා මුහුදු මසුන්ද සත් සමුදුර හැම සතුන්ද කෙරේ අධිපතිකම මිනිසාහට පවරා දුන්සේක
අපේ සමිඳුනි ඔබේ නාමය ලෝපුරා කොතරම් මහිමාන්විත වන්නේදා සමිඳුනි ඔබේ දෙව් මැදුරෙහි කවරෙකුට සිටිය හැක්කේද ඔබේ ශුද්ධ කන්දේ කවරෙකුට විසිය හැක්කේදා නිදොස් ලෙස කල් යවන දැහැමි ලෙස වැඩ කරන අවංක වදන් පවසන තැනැත්තාට යා ගතු කේලා නොකියන මිතුරාට නපුර නොකරන අසල්වැසියාට එරෙහිවකට කතා නොපතුරන තැනැත්තාට යා ඔහු දුදනන් පිළිකුල් කරන්නේයා සමිඳුන්ට ගරු කරන අයට ඔහු ගරු සරුපා වාසියවාසි නොතක සිය පොරොන්දු ඉටු කරයි ඔහු මුදල් පොලියට නොදේ නිදොස් අයට විරුද්ධවා අල්ලස් නොගන්නේයා මෙවන් ගුණැති මිනිසාට පිරිහීමක් කිසි කලක නොවන්නේ දෙවිඳුනි මම ඔබ සලන කොට ගතිමි එබැවින් මා රැකගත මැනව මම මෙසේ කීමි සමිඳුනි ඔබ මාගේ සමිඳානන් වහන්සේයා මාගේ සව් සම්පතයා ඔබ හැර අන් කිසි සෙතක් මට නැත්තේයා මිහි මත වසන බැතිමත් හුතුම් වන්නෝයා ඔවුන් පිළිබඳ විපුල සතුටක් මට ඇත්තේයා අන්දෙවි පිහිටක් පතාදුවන අයගේ දුක බොහෝ වන්නේයා පානීයලේ පූජා මම ඔවුන්ට නොපුදන්නෙමි ඔවුන්ගේ නාම මාමුවින් නොපවසන්නෙමි සමිඳුනි මාගේ උරුමය හා ඉරණම ඔබ වහන්සේයා ඔබ පමණක් මම උරුම කොටසරක් නාසේක මාගේ වතු පිටිවල සීමා රම්‍ය තැන්වල පිහිටා ඇත්තේය මා සතුරුමය ප්‍රියංකරයා මට උවදෙස් දෙන හිමි තුමන් හට තුති කරන්නෙමි රෑයාම්වලදී මා සිත් සතන්හි නුවණ පහළවන්නේයා හිමිතුමන් නිරතුරුමා අභියස තබා ගන්නෙමි මා දකුණු පස එතුමානන් වැඩ වසන බැවින් මම නොසැලෙන්නෙමි
එබැවින් මසිත උදන්නනයි මහද ප්‍රීතියෙන් පිනා යන්නේයා මාගත සුරැකිව ඇත්තේය මන්ද ඔබ මා පාතාලයෙහි නොරඳවනසේක ඔබේ දැහැමි තැනැත්තාට ජරාපත් වීමට ඉඩ නොදෙන සේක ඔබ මට ජීවන මඟ හෙළි කරන සේක ඔබ අභිමුවෙහි පිරිපුන් සතුට මට වන්නේය ඔබ දකුණු පස සැප සම්පත් සදහට මා ඇත්තේයා අහස්තලය දෙවී මහිමය ප්‍රකාශ කරන්නේය අහස්තලය දෙවී මහිමය ප්‍රකාශ කරන්නේය අහස්තලය දෙවී මහිමය ප්‍රකාශ කරන්නේය ගුවන් තලය එතුමන්ගේ අත්කම් විදහා පාන්නේය එක් දිනක් තව දිනකට මෙපුවත කියන්නේයා එක් රැයක් තව රැයකට එයම පවසන්නේයා කතාවක් වදනක් කිසියම් හඬක් ඇසෙන්නේ නැති වුවදා ඒ පණිවුඩය ලොව පුරා පැතිරී යන්නේය එය දියත දසත විහිදී යයි දෙවිතුමානෝ හිරුට එහි මණ්ඩපයක් සාදා දුන්සේක මඟුල් පෝරුවකින් බැස එන මනාලයෙකු ලෙසින් ප්‍රීතියෙන් තරඟයට අර අඳින වීරඩාවකයෙකු විලසින් හිරු රජින්දානෝ අහසේ කොනකින් උදාවී අනික් කොනින් චාරිකාව නිම කරති එහි රස්නය නොවදින තැනක් නැත්තේය සමිඳුන්ට ප්‍රශංසා වේවා සමිඳුන්ගේ ව්‍යවස්ථාව පරිසමාප්තය ජීවිතය පනගන්වන්නේයා සමිඳුන්ගේ නීතිය සත්‍යවාදීයා අනුවනයන්ට නුවන දෙන්නේයා සමිඳුන්ගේ අනපනත් සාධාරණයා සිතට සතොස වඩන්නේයා සමිඳුන් කෙරෙහි ගරුබිය නිර්මලයා එය සදහටම පවතින්නේයා සමිඳුන්ගේ විනිශ්චය යුක්ති සහගතයා මුළුමනින් දැහැමිවේ මායා රනට වඩා පෙරූ රනට වඩා එය මනහරයා පැනියට වඩා මී පැනියට වඩා
වන්නේය එය පිළිපැදීමෙන් විපුල විපාක අත්වන්නේය මාගේ රහස් වැරදි දන්නෝ කවුරුද? නොදැන මා කළ පව් සෝදා හල මැනව. උඩඟුක මේ පාපයෙන් මා වැළැක්වුව මැනව. එහි බලපෑමට මම යටත් නොවෙම්වා. එවිට මම දරුණු පවෙන් නිදහස් වී නිදොස් කෙනෙක් වන්නෙමි. මාගේ පර්වතයද මාගේ මිදුම්කරුද වන සමිඳුනි. මා මුවේ වචනද මා සිතෙහි භාවනාද ඔබ හට ප්‍රිය මනාප වේවා. විපත්ති දවසේදී හිමිතුමානෝ ඔබට පිළිතුරු දෙන සේක්වා. ජාකොබ්ගේ දෙවිදානෝ ඔබට බලකොටුවක් වන සේක්වා. එතුමානෝ ශුද්ධස්ථානයෙන් ඔබට පිහිට එවා. සියොන් කන්දේ සිට ඔබ බලවත් කරන සේක්වා. ඔබේ පුද පූජා සියල්ල සිහි කරන සේක්වා. ඔබේ දවන යාග පූජා පිළිගන්න සේක්වා. ඔබේ මන දොළ ඉටු කරන සේක්වා. ඔබේ පැතුම් සාර්ථක කරන සේක්වා. ඔබේ ජයසිරි ගැන අපි තුති පසස් නගමු. අපේ දෙවිඳුන් නමින් ජය කෙහෙලි නම්වමු. සමිධානෝ නුඹේ සියලු අයදුම් ඉටු කරන සේක්වා. හිමි සඳ සිය අභිසෙස්ලත් අය මුදන බව දනිමි. සමිධානෝ සිය සුපිරිසිදු සගලොව සිට සිය දකුණතේ විමුක්ති ශක්තියෙන් ඔහුට පිළිතුරු දෙනසේක. සමහරු යුදරිය කෙරෙහිද ඔවුන්ගේ අශ්වයන් කෙරෙහිද විශ්වාසය තබති. එහෙත් අපි නම් දෙවි සමිධානන් කෙරෙහි විශ්වාසය තබමු. ඔහු අකුටු වී වැටෙන්නෝය. එහෙත් අපි නැගිට කෙලින් සිටිමු. සමිඳුනි රජතුමා මිදුව මැනව අප යදින විට පිළිතුරු දුන මැනව. සමිධානෝ මා ඉඩේරානෝයා අගහිඟ මට නොවන්නේය. එතුමානෝ නිල් තන බිම්මත මා සතප්වා. නිසලදිය වෙත පමුණුවා. මා පනගන්වන
ගෙන යනසේක මරණය වැනි ගන ඔමෙරුරු රුදුරු නිම්නය මැදින් ගියත් ඔබ මා සමඟ බැවින් මට කිසි බියක් නොවන්නේය ඔබේ කෙවිටද සැරයටියද මානියත සැනසිල්ල වන්නේයා ඔබ මාගේ සතුරන් ඉදිරියේදී මංගල බොජුනක් පිළියෙල කරදී මා සිරස තෙලින් ආලේප කරන සේක මාගේ කුසලාන උතුරා යන්නේයා ඔබේ දයාව හා කරුණාව නියතවා දිවිහිමියෙන් මා අනුව එන්නේයා සමිඳුන්ගේ නිවාසය මාගේ සදාතන වාසය පොළොව හායෙහි ඇති සෑම දෙයද සකල ලෝවාසීහුද සමිඳුන් සන්තක වෙති මුහුදු ජලය පිට පොළොව පිහිටුවා සයුරු පත්ලෙහි එය ස්ථාපිත කෙලේ එතුමානෝයා හිමිතුමන්ගේ කන්දට නගින්නට ශුද්ධ කවුරුද එතුමන්ගේ ශුද්ධ දෙවූ මැදුරෙහි නවතින්නට හැකි කාටද ක්‍රියාවෙන් පිරිසිදු සිතින් නිර්මල නිෂ්ඵල දෙයට වැඳුම් පිදුම් නොකරන බොරුවට නොදිවුරන තැනැත්තාටය එවැනි අයට සමිඳානෝ ආසිරි දෙති මිදුම්කාර දෙවිඳානෝ මොක්සුව දෙති දෙවිඳුන් සොයා යන්නෝද ජාකොබ්ගේ දෙවිඳුන්ගේ සරණ පතා යන්නෝද එවැනි අයයා ද්වාරයෙනි විවෘතව සිටින්න පැරණි දොරටුවෙනි විවෘතව මා සිටින්න ප්‍රතාපවත් මහා ප්‍රතාපවත් නිරිඳානෝ කවරෙක්දා තෙද බලයුතු ජයගත් හිමිතුමානෝයා වාසල් දොරටු හොඳටම විවෘත කොට තබන්න පැරණි දොරටු විවෘත කොට තබන්න
විසසුම් දෙන්න එතුමන් තෙද බල පසසන්න හිමිතුමන් නමට දිය යුතු මහිමය දෙන්න පාරිශුද්ධත්වයෙන් සැරසි එතුමන් නමදින්න සමිදානන්ගේ හඬ ජලමතුයෙහි ඇසේ ජලමතුයෙහි වැඩවසන මහිමාන්විත හිමි සමිදානෝ ගර්ජනා කරන සේක සමිදානන්ගේ හඬ බලවත්ය සමිදානන්ගේ හඬ තේජාන්විතයා සමිදානන්ගේ හඬ කිහිරිගස් බිඳලයි ලෙබනොනේ කිහිරි රුක් සුණු විසුණු කරයි ලෙබනොන්හි කඳු වැටි උඩ පනින වහු පැටවුන් මෙන්ද හර්මොන් කන්ද දුව පනින ගොන්වස්සකු මෙන්ද නටන්න සලස්වන සේක සමිඳුන්ගේ කටහඬ ගිනිදලු බෙදාලයි සමිඳුන්ගේ කටහඬ වන ගැබ සොලවයි හිමිතුමානෝ කාදෙශ් වන ගැබ සොලවති සමිඳුන්ගේ කටහඬ මුව දෙනුන්ට පැටවුන් බිහි කරවයි වනය පාලු කරවයි එතුමන්ගේ මාලිගාවෙහි සැමදේම ඔබට මහිමය වේවා යි කියයි සමිදානෝ ජලකඳ මත රාජ තේජසින් වැඩ හිඳින සේක රාජලීලාවෙන් සදහටම වැඩ හිඳින සේක සමිදානෝ සිය සෙනඟට ශක්තිය දෙන සේක සිය සෙනඟට සාමදානයෙන් ආසිරි දෙන සේක ඔබ මා උසස් කළ බැවින් දමාගේ දුක් ගැන මා සතුරන්ට ප්‍රීතිවීමට නුදුන් බැවින්ද සමිඳුනි ඔබට ප්‍රශස්ති ගයමි මාගේ දෙවි සමිඳුනි ඔබට යාදිනී කීවෙමි ඔබ මට සුවසෙත දුන් සේක සමිඳුනි ඔබ පාතාලයෙන් මා ගොඩගත් සේක මාවල පල්ලට නොයන පරිදි ඔබ මාදිවි රැකගත් සේක පින්වතුනි සමිඳුන්ටගේ පසස් නගන්න ඒ නිර්මල නාමයට තුති ගී ගයන්න මන්ද එතුමන්ගේ උදහස ඇසිල්ලකට පමණය එතුමන්ගේ
රයේ හැඳීම පවතී උදය ප්‍රීතිය උදාවේ සැප සම්පතේදී කිසිදාක මම නොසෙල්වෙන්නෙමි කියා ගතිමි සමිඳුනි ඔබේ කරුණාවෙන් ඔබ මා නොසැලෙන පව්වක් මෙන් තහවුරු කළසේක එහෙත් ඔබ මා කෙරෙන් සැඟවුණ විට මම කැළඹුණෙමි සමිඳුනි ඔබට හඬ ගැසීමි සමිඳුන් හට කන්නලව් කෙලෙමි මා වලපල්ලට ගිය විට මාගේ මරණයෙන් කුමක් වේදා පොළොවේ පසට හැරුණු අයට ඔබේ සත්‍යය පැවසිය හැකිදා සමිඳුනි සවන්දී මට කරුණා කල මැනව සමිඳුනි ඔබ මාගේ සරණ වුව මැනව ඔබ මාගේ ගොම්නස සොම්නසට හැරෙවුසේක ඔබ මාගේ ගෝනී රෙදි මුදා තුතු පිළියෙන් මා සැරසූසේක දැන් ඉතින් මම නිහඬව නොසිටිමි ඔබට ගී පසස් ගයන්නෙමි මාගේ දෙවි සමිඳුනි සදහටම ඔබ හට ගී ගයන්නෙමි හැමවෙලේ මහිමිතුමන්ට මම ප්‍රශස්ති ගී ගයමි එතුමන්ගේ ගුණවැනුම් මා මුවින් තොර නොවේ මම එතුමන්ගේ ගුණ වර්ණනා කරමි නිහතමානී අයේ අසාතොස් වෙත්වා මා සමග හිමිතුමන් වර්ණනා කරන්න අපි එක් වී එතුමන්ගේ නාමය පසසමු මම හිමිතුමන් සොයා ගියෙමි එතුමානෝ මට පිළිතුරු දී හැම බියෙන් මා මිදූසේක එතුමන් දෙස බලන්නා ප්‍රීතියෙන් බැබලෙන්නේය ඔහුගේ මුහුණ කවදාවත් ලජ්ජාවෙන් අඳුරු නොවන්නේය හිමිතුමන්ට කන්නල වූ කලෙක් අසරණයෙක් විය එතුමානෝ ඔහුගේ බස් අසා සියලු දුක් ගැහැටවලින් ඔහු මිදූසේක හිමිතුමන්ගේ දූතයා දේව බය ඇති අය වට කර කඳවුරු බැඳ ඔවුන් මුදාහරි හිමිතුමන් ගුණවත් බව ඔබ මාත් දැකීමෙන් දැනගන්න
එතුමන්ගේ රැකවරණය ලබන තැනැත්තේ ආසිරි ලබයි. එතුමන්ගේ සැදැහැවතුනි එතුමන්ට ගරුබිය දක්වන්න මන්ද දේව ගරුබිය ඇති අයට අගහිඟයක් නැත. ධනපතිහු පවා කෑම නැතිව සාගින්නෙන් පෙළෙති. එහෙත් හිමිතුමන් සරණ යන අයට යහපත් දෙයින් කිසි අඩුවක් නැත. දරුවෙනි මට සවන් දෙන්න සමිඳුන්ට ගරු කිරීමට මම ඔබට උගන්වන්නෙමි. සැප ජීවිතය භුක්ති විඳීමට යම් කෙනෙක් කැමැතිද? දිගායු වළඳා සුව සම්පත් රස විඳීමට කැමැතිද? එසේනම් ඔහු නපුරු කතාවෙන්ද මුසාවාදයෙන්ද වැළකී සිටිය යුතුය. නපුර හැර දමා යහපත කරන්න සාමය සොයා ඒ අනුව යන්න. හිමිතුමන්ගේ දෙනෙත දමිටුන් දෙසට එතුමන්ගේ දෙසවන ඔවුන්ගේ කන්න ලව්වට දයොමා ඇත. පව්කම් කරන අය පොළොවෙන් අමතක වී යන ලෙස හිමිතුමානෝ ඔවුන්ට විරෝධය දක්වන සේක. දැහැමි අය අයතුම් කළහා හිමිතුමානෝ සවන්දී සියලු දුක් වේදනාවලින් ඔවුන් නිදූසේක. හිමිතුමානෝ බිඳුණු සිත් ඇත්තන්ට ලංව සිටින සේක. පැළුණු හදවත් ඇත්තන්ට පිහිටවන සේක. දමිටුන්ට බොහෝ ආපදා ඇතත් හිමිතුමානෝ ඒ සියල්ලෙන් ඔවුන් මුදා හරින සේක. එතුමානෝවුන්ගේ ඇගේ එක ඇටයකුදු නෑර ඔවුන් රක්නාසේක. ඉන් එකක්වත් බිඳෙන්න නොහරින සේක. දුෂ්ටයා නපුරෙන් වෙනසේ දැහැමි අයට දෙස් තබන්නෝ දඬුවම් ලබන්නොය. හිමිතුමානෝ සිය මෙහෙකරුවන් මුදනසේක. එතුමන්ගේ රැකවරණය සොයන කිසිවෙක් දඬුවම් නොලබන්නෝය. සමිඳුනි ඔබේ නොනස්නා පෙම්කඳ අහස දක්වා නගී. ඔබේ විශ්වාසවන්තකම වලකුළු ඉක්මවාය. ඔබේ දැහැමිකම උස්කඳු ඇති හා සමානයා. ඔබේ විනිශ්චයයෝ මහසයුර මෙන් ගැඹුරුය. සමිඳුනි ඔබ මිනිසාදා භෝගය
ඔන්න දෙනසේක ජීවන උල්පත ඔබ වෙත ඇත ඔබේ එළියෙන් අපි එළිය දකිමු ඔබ හඳුනන අයට ඔබේ තිරපෙම් කඳද අවංක සිත් ඇති අයට ඔබේ දැහැමිකමද නොනවත්වා පෙන්නුව මැනව උඩඟු අය මට පහර නොදෙත්වා නපුරු අයමා පලවා නොහරිත්වා සුදනෝ බිමට වැටි පෙරලි සිටිති ඔවුන්ට තවත් නැගිටීමක් නැත නොමයිවසිල්ලෙන් හිමිතුමන් ගැන බලාපොරොත්තුවෙන් සිටියෙමි හිමිතුමානෝ මාගේ දුක් ගැන විලිවලට සවන්දුන් සේක හිමිතුමානෝ මා බියකරුවලකින් මඩවලකින් ගොඩටගෙන පර්වතයක් මත පිහිටුවා මා සුරක්ෂිත කලසේක දෙවිදුන් හටතුති පවසන නවගීයක් මාමුවේ තැබූසේක මේ දැක බොහෝ දෙනෙකු ගරුබියෙන් නැලලී සමිඳුන් කෙරේ අදහනු ඇත පිළිම රූප නොනමදින බොරු දෙවිවරුන් නොඅදහන සමිඳුන් කෙරෙහි අදහන තැනැත්තේ ආසිරිලක් දෙකි දෙවි සමිඳුනි ඔබ අප උදෙසා කර ඇතිහාස්කම් කොපමණද ඔබ අප උදෙසා අදහස් කළ දේ කොපමණද ඔබට සම අන් කෙනෙක් සිටීද ඒ සියල්ල පවසා නිම කරන්නට කිසිදා මට බැරියා ඒවායේ ගණනයි මහත් ඔබ පුද පඳුරට ප්‍රසන්න නැත දවන යාග පූජා හා පාප පූජාවලින් ඔබට වැඩක් නැත එය වෙනුවට ඔබ වදන් අසන පිණිස මාගේ දෙසවන දුන් සේක එවිට මම මෙන්න මම මෙහියයි ඊ කීවෙමි මා පිළිබඳ අනබනත් ඔබේ වියවස්ථාවලි එහිලියා ඇත මාගේ දෙවියනි ඔබේ කැමැත්තට ප්‍රියවෙමි ඔබේ නීති මසිතෙහි නිදන් කරගතිමි සමිඳුනි ඔබට වඳින පිරිස් මැද ඔබේ ගැලවීමේ ක්‍රියාවර්ණනා කෙලෙමි නොනවත්වාය තවත් වර්ණනා කරන බව ඔබ දන්නසේක ඔබ දෙන ගැලවීම සිතෙහි රඳවා නිකම් නොසිතියමි ඔබේ ගැලවීම හා විශ්වාසවන්තකම ප්‍රකාශ කෙලෙමි මහා පිරිස් මැද ඔබේ කරුණාවද විශ්වාසවන්තකම දනොවල හා දන්වා සිටියෙමි සමිඳුනි ඔබේ දයානුකම්පාව මා කෙරෙන් නොවැළැක්කුව මැනව ඔබේ කරුණාව හා විශ්වාසවන්තකම නිරතුරුම රැකීවා
භක්තික සෙනඟට එරෙහිවා මා වෙනුවෙන් කරුණු කියාමා නිදහස් කළ මැනව කපටි අසාධාරණ මිනිසුන්ගෙන් මා මුදාගත මැනව මාගේ ආරක්ෂාකරු ඔබය මාත් හැරියේ මන්ද සතුරාගෙන් පීඩා විඳ විලාප කීමට මට ඉඩ හැරියේ මන්ද ඔබේ ආලෝකය හා සත්‍යය මට දුන මැනවා ඒවායින් මට මඟ පෙන්වීම ලැබී ඔබේ ශුද්ධ සියොන් අව්වට ආපසු ගොස් ඔබේ වාසභවනය වනදෙව් මැදුරට පිවිසීමට මට ලැබේවා දෙවියනි මාගේ දෙවියනි එවිට මම දිව්‍ය පූජාසනය වෙත මාගේ පස්වනක් ප්‍රීතිය වන දෙවිඳුන් වෙත ගොස් වීණා වාදනයෙන් ඔබ පසසන්නෙමි ඇයි මා මෙසේ දුක් සයුරේ කිමිදෙන්නේ ඇයි මා මෙසේ කෙඳිරිගාමින් ලතවන්නේ දෙවිතුමන් ගැන බලා සිටිමි මාගේ දෙවිඳුන් හට මිදුම් කරුන් හට යළිත් මෙමම් පැසසුම් දෙමි දෙවිදානෝ අපේ ශක්තිය සරණ වනසේක හැමදා විපතදී අපහට පිළිසරණක් වනසේක මහ පොළොව කම්පා වෙතත් කඳු වැටි මහ මුහුදට කඩා වැටේතත් සත් සමුදුර ගුගුරා කැළඹෙතත් එයින් නැගෙන රැළ වේගයෙන් කඳු වැටි සැලේතත් අපට කිසි විටක බියක් නැත එක් ගංගාවක් ඇත එහි දිය පාරවල් ගලා ගොස් අපේ උතුම් දෙවිඳුන්ගේ ශුද්ධ මන්ද පයවන දෙව් නුවරට සතොසගෙන දෙයි දෙවිතුමානෝ ඒ නුවර වැඩ වසන සේක ඊට කිසිදා විපතක් නොවනු ඇත දෙවිතුමානෝ අලුයම් වේලෙහි ඊට පිහිට වනසේක ජාතිහු කෝලහල කලහා රාජධානි බිඳ වැටිනි දෙවිතුමානෝ ගිගුරුම් දුන්සේක මහ පොළොව බියවිනි සෞබලති සමිදානෝ අප සමගය ජාකොබ්ගේ දෙවිදානෝ අපේ බලකොටුවයා එන්න සමිඳුන්ගේ වික්‍රම ක්‍රියා බලන්න මිහි මත කර ඇති පුදුම ක්‍රියා නරඹන්න එතුමානෝ මිහි මත දස දෙස යුද බිය නවත්වන සේක දුන්න බිඳ හෙල්ලය කපා පලිහගින්නෙන් දවන සේක
නිශ්චලවන්න දෙවිඳුන් බව සිතට ගන්න මුළු දෙරණට අගරජ බව සෞසත හට අගරජ බව වටහාගන්න සෞබලති සමිදානෝ අප සමග යට ජාකොබ්ගේ දෙවිදානෝ අපේ බලකොටුවයා සෞසතුනි අන්බොල සන්දෙන්න ජයගොසනම්වා දෙවිඳුන්ට තුති දෙන්න අතිඋතුම් සමිදානෝ බියකරුයා මුළු මහ පොළොව කෙරේ අගරජයා එතුමානෝ ජාතින් පරදාපට ජයදුන් සේක සෞසත කෙරේ අග රජවන සේක තම හට ප්‍රිය ජාකොබ්ගේ සෙනඟ වන අප හට මව්බිමක් ලබා දුන් සේක ජයගොසනම් වාකාහල හඬ පතුරා එතුමානෝ සිහසුන මත නැගුණ සේක දෙවිතුමන් හටගී පසස් නගන්න ගී පසස් නගන්න අපේ නිරිඳු හට ගී පසස් නගන්න ගී පසස් නගන්න දෙවිදානෝ මුළු දෙරණට නිරිදානෝයා එතුමන් හටගී පැසසුම් ගයන්න දෙවිදානෝ ජාතින් අතර රජිදානෝයා එතුමානෝ සුවිශුද්ධ සිහසුන් අරා වැඩ සිටින සේක ජාතින්ගේ අධිපතිහු ආබ්‍රහම්ගේ වංශයට අයත් දේව සෙනඟ සමග එක් රැස්වන්නෝයා පොළොවේ බලවත් ජාතිහු දෙවිතුමන්ට අයිතියා එතුමානෝ උන් හැම කෙරේ රජකම් කරන සේක දෙවිඳුනි ඔබේ දයා කරුණාවෙන් මට අනුකම්පා කළ මැනව ඔබේ විපුල දයාවෙන් මාගේ අපරාධ මකා දැමුව මැනව මාගේ කෙලෙස් මලින් මා මුළුමනින් සෝදාලුව මැනව මාගේ පාප මලින් මා පිවිතුරු කළ මැනව මාගේ අපරාධ මම මැනවින් දනිමි දිවාරෑ දෙක්හි මාගේ පාප මට සිහිවේ ඔබට විරුද්ධව ඔබට පමණක් විරුද්ධව මම පව් කෙලෙමි ඔබ හමුවෙහි මම නපුර කෙලෙමි
එබැවින් ඔබේ තීන්දුව සාධාරණයක් ඔබේ විනිශ්චය යුක්ති සහගතයක් පවට නැම්ම ඇතිවයි මා මෙලොව උපන්නේ කෙලෙස් මලින් යුතුවයි මා මව් කුසේ පිළිසිඳුනේ සත්‍යයට හාවංක බවට ඔබ ප්‍රිය කරන සේක එබැවින් සැබෑ නැන නුවන මට ඉගැන්නුව මැනව සිරිපැන් මට ඉසිනු මැනව එවිට මම පිවිතුරු වන්නෙමි මාඩෝවනය කළ මැනව එවිට මම හිමට වඩා සුදුවන්නෙමි සිතට සතුට හා සොම්නස දුන මැනව ඔබ තැලූ පෙළූ මා කයට යලි සුවසිත දුන මැනව මාගේ පවින් ඔබේ බැල්ම හරවාගත මැනව මාගේ සියලු අපරාධ මකා හැරිය මැනව දෙවිඳුනි මා තුළ නිර්මල සිතක් මවා වදාළ මැනව තිරසර නව ආත්‍යාත්මයක් මට දුන මැනව ඔබ හමුයෙන් මා පලවා නොහැරිය මැනව ඔබේ ශුද්ධාත්මයමා කෙරෙන් ඉවත් නොකළ මැනව විමුක්තියේ ප්‍රීතිය මට යලි දුන මැනව අවනත සිතක් දීමා දැරුව මැනව එවිට මම අපරාධ කරුවන්ට ඔබ මග පහදා දෙන්නෙමි පව්කරුවන් ඔබ වෙත හරවාගෙන එන්නෙමි අනුවනයා දෙවි කෙනෙක් නැත යයි සිතින් සිතන්නේයා එසේ සිතන්නෝ දූෂිත පිළිකුල් අපරාධ කරන්නෝයා යහපත කරන කිසිවෙක් නැත සුරලොව සිට දෙවිඳානෝ නරලොව නරබන සේක එසේ අදෙවිඳුන් සොයා යන නුවනැති අය ඇද්දැයි එතුමානෝ විමසන සේක සියලු දෙනා නපුරට වැටී ඇත එක ලෙස දූෂණය වී ඇත යහපත කරන්නෙක් නැත ඇත්තේම නැත අහරක් බුදින ලෙස මාගේ සෙනග කාදමන දෙවිදුන් නොයදින අපරාධ කරන අයට කිසිම දැනුමක් නැද්ද පෙර නොවූ විරූපියකින් ඔවුහු බියට පත් වූහා ඔබ වැටලූ සතුරන්ගේ ඇටකටු දෙවිඳානෝ විසුරුවා හැරියසේක එතුමානන් ඔවුන් ප්‍රතික්ෂේප කළ බැවි
කන්දෙන් ඉශ්‍රායෙල් වරුන්ගේ විමුක්තිය පැමිණියොත් කොතරම් යහපත්ද. දෙවිදුන් සිය සෙනගට සැප සම්පත් සලසා දුන් විට ජාකොබ්ගේ සෙනඟ ප්‍රීති ප්‍රමෝද වන්නෝය. ඉශ්‍රායෙල් ජනතාව ප්‍රීති සන්තෝෂ වන්නෝය. ඇසුව මැනව මාගේ යදුමට සවන්දුන මැනව මාගේ සිතෙහි දිරිය සුන්වන කල පාතාල ලොව ගැටියේ සිට මම ඔබට හඬගසමි මට නැගිය නොහැකි පර්වතයකට මාගෙන ගිය මැනව. මන්ද ඔබතුමානෝ මාගේ සරණය වූසේක. සතුරාට එරෙහිව සවි බලකොටුවක් වූසේක. මම ඔබේ නිවෙසෙහි සදහට මවාසය කරන්නෙමි. ඔබේ පියාපත් සෙවනෙහි සරණ ලබන්නෙමි. අහෝ දෙවිදුනි ඔබ මාගේ භාරහාරවලට සවන් දුන්සේක. ඔබේ නාමයට ගරුබිය පාන අයගේ උරුමය මට දුන්සේක. රජතුමන්ගේ ආයු වැඩි කල මැනව එතුමන්ගේ ජීවිත කාලය චිරාත් කාලයක් පවතිවා. රජ දෙවිදුන් අභියස සදහට සිහසුනාරා වැඩ සිටීවා. එතුමා ආරක්ෂා කරනුවස් ඔබ තිරපෙමින් සත්‍යතාව එතුමාට ප්‍රදානය කරන සේක්වා. එවිට මම නිතරම ඔබේ නාමයට පැසසුම් ගයන්නෙමි දිනෙන් දින පොරොන්දු ඉටු කරන්නෙමි. මාගේ සිතට සහනය ඇත්තේ දෙවිදුන් තුල පමණකි. මට ගැලවීම ලැබෙන්නේ එතුමානන්ගෙන් පමණකි. මාගේ පර්වතයත් ගැලවීමත් බලකොටුවත් එතුමානෝ පමණකි. එබැවින් මම නොසැලී සිටින්නෙමි. මම ඇලවුන බිත්තියක්ද සෙලවෙන තාප්පයක්ද වැනි මිනිසෙක් වෙමි. ඔබ කොපමණ කල් මට තාඩන පීඩන කරන්නහුද. උසස්කමෙන් ඔහු නෙරපාගැනීමට ඔහු පායොදකි. බොරු කීමට ප්‍රියවෙති මුවින් ආසිරිපතන නමුත් සිතින් සාප කරති. මාගේ සිතට සහනය ඇත්තේ දෙවිදුන් තුල පමණකි. මට
ගැලවීම ලැබෙන්නේ එතුමානන්ගෙන් පමණකි. මාගේ පර්වතයත් ගැලවීමත් බලකොටුවත් එතුමානෝ පමණකි. එබැවින් මම නොසැලී සිටින්නෙමි. මාගේ ගෙලවීමත් මාගේ මහිමයත් දෙවිඳුන්ගෙන් යා. මාගේ ශක්තිය රඳා ඇති පර්වතයත් සරණත් එතුමානෝයා. ජනයනි දෙවිදානන් තුල සැමදා විශ්වාසය තබන්න. එතුමානෝ අප සරණය වනසේක. එතුමානන් අභිමුව ඔබේ දුක් ගැන විලි පවසන්න. පහළ පෙළේ අය සුළං රොදකි. ඉහළ පෙළේ අය මායාවකි. කිරා බලන විට දෙපක්ෂයම සැහැල්ලුයා. සුළං රොදකටත් වඩා සැහැල්ලුයා. බලහත්කාරකම කෙරෙහි විශ්වාසය නොතබන්න. කොල්ලකාගත්තේ ගැන සිත යොමු නොකරන්න. වස්තුව වැඩි වුණත් ඊට ඇලුම් නොවන්න. දෙවිඳුන් මෙසේ පැවසූ බව මා බොහෝවර අසා ඇත. එනම් බලය දෙවිඳුන් සතුයා. සමිඳුනි ඉරපෙම ඔබ සතුයා. මන්ද මිනිසා කල කලදේ අන්මුව ඔබ විපාක දෙනසේක. යනුයි. දෙවිදානෝ අප වෙත දයාව පෙන්වමින් අපට ආශිර්වාද කරන සේක්වා. ස්වකීය මුහුණ අප කෙරෙහි බබලවන සේක්වා. එවිට මුළු ලොව ඔබේ කැමැත්ත දැනගන්නේයා. සියලු විජාතිහු ඔබේ ගැලවීමේ බලය දැනගන්නෝයා. අහෝ දෙවිඳුනි ජනතාවෝ ඔබ පස සත්වා. සියලු ජාතිහු ඔබ පස සත්වා. ඔබ සාධාරණ ලෙස මිනිසුන් විනිශ්චය කරන සේක. මිහි පිට සියලු විජාතින් හට ඔබ මඟ පෙන්වන සේක. එබැවින් සකල ජනයා ප්‍රීතිමත්වා සතුටින් ගී ගයත්වා. අහෝ දෙවිඳුනි ජනතාවෝ ඔබ පස සත්වා. සියලු ජාතිහු ඔබ පස සත්වා. පොළොව පලදාව බහුලවා නිපදවිය. දෙවිදානෝ අපේ දෙවිඳානෝ අපට ආසිරිදුන් සේක. අපේ දෙවිඳානෝ අපට ආසිරිවස්වන සේක්වා.
වැසි සියල්ලෝ එතුමන්ට කරු කරත්වා. උදයෙන් උදය ඔබේ ප්‍රේමයෙන් පිරී අපි අවදිවමු. දිවිය පුරා තුටු පහටු සිතින් අපි ගී ගයමු. අප පීඩාවින්ද සමය පමණටද අප නපුරට ලක් වූ කාලය තරමටද අපට සොම්නස් සමයක් දුන මැනව. ඔබේ ප්‍රබල ක්‍රියා ඔබේ මෙහෙකරු අපටදා ඔබේ තේජස අප පරපුරටද දක්නට වරම් දුන මැනව. අප දෙවිඳුන්ගේ කරුණාව අප කෙරෙහි බැබලේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයෙන් ජයට පැමිණේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයෙන් ජයට පැමිණේවා. අප දෙවිඳුන්ගේ කරුණාව අප කෙරෙහි බැබලේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයෙන් ජයට පැමිණේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයෙන් ජයට පැමිණේවා. මුළු පොළොව වැසියෙමි සමිඳුන් හට ප්‍රීති ഘോഷා පවත්වන්න. සමිඳුන් හට ප්‍රීතියෙන් වැඳ පුදා ප්‍රීතිගී ගයමින් එතුමන් ඉදිරියට පැමිණෙන්න. සමිදානන් දෙවිදුන් බව දැනගන්න. අප මැව්වේ තුමානෝයා අපි එතුමන්ගේ එතුමන්ගේ සෙනගයා එතුමන්ගේ තන බිම්වල බැටළුවෝයා තුති පුදා එතුමන්ගේ වාසල් දොරටුවලටද තුති ගී ගය ගයා එතුමන්ගේ මන්දිරවලටද ඇතුළු වන්න. මන්ද සමිදානෝ යහපතියා එතුමන්ගේ ප්‍රේමය ස්ථිරයා සදහට මපවත්නයා. පරපුරෙන් පරපුරට එතුමන්ගේ විශ්වාසවන්තකම පවත්නයා. මාගේ සිත සමිඳුන් පසසන්න. හදපත්ලෙන් එතුමන්ගේ ශුද්ධ නම පසසන්න. මාගේ සිත සමිඳුන් පසසන්න. එතුමන්ගේ සියලු උපකාර අමතක නොකරන්න. එතුමානෝ මාගේ සියලු පාප
කමා කරන සේක මාගේ සියලු රෝග සුව කරන සේක මාගේ ජීවිතය පාතාල ලෝකයෙන් මුදාලන සේක ප්‍රේමය හා දයාව නමැති කිරුලෙන් මා සරසන සේක රාජාලියෙකුගේ මෙන් මාගේ යොවුන් බව අලුත් කරන පිණිස දිවි ඇති තාක්මා යහපත් දෙයින් කෘප්තියට පමුණුවන සේක සමිදානෝ සාධාරණ ලෙස ක්‍රියා කරන සේක පීඩිතයන්ට එතුමානෝ යුක්තිය ඉටු කරන සේක සමිදානෝ ස්වකීය මාර්ග මෝසෙස්ටත් තම බලවත් ක්‍රියා ඉශ්‍රායෙල් සෙනඟටත් දැක් වූ සේක සමිදානෝ අනුකම්පාවෙන් හා දයාවෙන් පරිපූර්ණයා අපේ අයුතුකම්වලට සැසඳෙන ලෙස ප්‍රතිවිපාක නොදෙන සේක මන්ද පොළොවට ඉහළින් අහස උස්ව තිබෙන්නා මෙන් එතුමානං කෙරෙහි ගරු බියපාන අයට එතුමානන්ගේ කරුණාව මහත්යා නැගෙන හිරෙන් බටහිර ඈත්ව තිබෙන්නා මෙන් එතුමානෝ අපේ පාප අපෙන් දුරු කරන සේක පියකු දරුවන්ට අනුකම්පා කරනසේ සමිදානෝ තමන් කෙරෙහි ගරුබිය ඇත්තන්ට අනුකම්පා කරන සේක මන්ද එතුමානෝ අපේ ස්වරූපය දන්න සේක අපදූලි බව සිහි කරන සේක මිනිසාගේ ජීවිත කාලය තනපත් වැනියක් ඔහු කෙතේ කුසුමක් මෙන් සරු ලෙස වැඩේ එහෙත් සුළං පහරවැදි එය නැතිවී යයි එය තිබුණ තෙනවත් දක්නට නොලැබේ සමිඳුන්ගේ තිරපෙම තමන්ට ගරුබිය පාන අය කෙරෙහි සදාකාලයෙන් සදාකාලයට වේ එතුමන්ගේ ගිවිසුම රක්ෂා කරන්නන්ටත් එතුමන්ගේ ශික්ෂාවන් ඉටු කිරීමට ඒවා මෙනෙහි කරන්නන්ටත් එතුමන්ගේ දමිටුකම පරපුරෙන් පරපුරට පවත්නේය සමිදානෝ සිය සිහසුන සගලොවෙහි පිහිටෙවුසේක එතුමන්ගේ රාජ්‍යය දසියල්ලන් කෙරෙහි බල පවත්වයි සමිඳුන්ගේ අන්න පිළිපදින එතුමන්ගේ වචනයට සවන් දෙන එතුමන්ගේ බලවන්ත දූතයනි එතුමන් පසසන්න සමිඳුන්ගේ සේනා සියල්ලෙනි එතුමන්ගේ කැමැත්ත ඉටු කරන මෙහෙකරුවෙනි සමිඳුන් පසසන්න සකල මැවිල්ලෙනි සමිඳුන් සිහසුන පවතින සැමතැන එතුමන් පසසන්න මාගේ සිත සමිඳුන් පසසන්න සමිදානෝම සමිඳුන්ට කතා කොටමා නුඹේ සතුරන් නුඹේ පායට ලනතෙක් මාගේ දකුණු පස අසුන්ගන්න ඊවදාලසේක සමිදානන් සියොන්හි සිට ජයකොන්තය ඔබ අතට දුන් විට ඔබේ සතුරන් මැද රජකම් කළ මැනව ඔබ සතුරන් සමග සටන් කරන දවසේදී ඔබේ සෙනඟ සිය කැමැත්තෙක් ඔබට එකතු වන්නෝයා අලුයම පිණි
රටම පූජකයෙක් යයි සමිදානෝ දිවුලසේක එය වෙනස් නොකරන සේක සමිදානෝ ඔබ දකුණු පස වැඩ සිටින සේක උදහස් දිනයේදී එතුමානෝ රජුන්ගේ ඔද බිඳ දමන සේක එතුමානෝ ජාතින් අතරෙහි විනිශ්චය කරන සේක මල කඳන් වලින් රණබිම පුරවන සේක ලොව පුරා සිටින රජවරුන් පරාජය කරන සේක රජතුමා යන මග අසල ඇති දොළ පහරින් දිය පානය කරනු ඇත එයින් ශක්තිමත් කරනු ලැබ සටනින් ජයග්‍රාහී වනු ඇත එම්බා ඉශ්‍රායෙල් ජනයනි සමිඳුන් විශ්වාස කරන්න ඔබේ සරණ අලිහත් එතුමානෝය එම්බා ආරුන්ගේ වංශය සමිඳුන් විශ්වාස කරන්න ඔබේ සරණත් අලිහත් එතුමානෝය සමිඳුන් නමදින සියල්ලෙනි සමිඳුන් විශ්වාස කරන්න ඔබේ සරණත් අලිහත් එතුමානෝය සමිදානෝ අප සිහි කරන සේක අපට ආශිර්වාද කරන සේක එතුමානෝ ඉශ්‍රායෙල් වංශයට ආශිර්වාද කරන සේක එතුමානෝ ආරුන්ගේ වංශයට ආශිර්වාද කරන සේක සමිඳුන් කෙරෙහි ගරුබිය ඇති ලොකු කුඩා සියල්ලන්ට එතුමානෝ ආශිර්වාද කරන සේක සමිදානෝ ඔබ හා ඔබේ දරුවන් වඩ වඩා වර්ධනය කරන සේක්වා අහසත් පොළොවත් මැවූ සමිදානෝ ඔබට ආශිර්වාද කරන සේක්වා ස්වර්ගය වනාහි සමිඳුන්ට පමණක් අයිතියා එහෙත් පොළොව එතුමානෝ මිනිසුන්ට දුන් සේක මියගිය අයවත් පාතාල ලෝකයේ අයවත් සමිඳුන්ට ප්‍රශංසා නොකරති එහෙත් අපි ජීවත්ව සිටින අපි එතැන් පටන් සදහටම සමිඳුන්ට ප්‍රශංසා කරන්නෙමු සමිඳුන්ට ප්‍රශංසා කරන්නෙමු සමිඳුන්ට ප්‍රශංසා කරන්නෙමු සමිඳුන්ට ප්‍රශංසා කරන්නෙමු සකල ජාතීනි සමිඳුන්ට ප්‍රශංසා කරන්න සෞසතුනි හිමිතුම ගුණ මහිමය වර්ණනා කරන්න මන්ද අප කෙරෙහි සමිඳුන්ගේ ප්‍රේමය ඉමහත්යා එතුමන්ගේ විශ්වාසකම
සදහටම පවත්නේයා සමිඳුන්ට ප්‍රශංසා කරන්න සකල ජාතිනි සකල සමිඳුන්ට ප්‍රශංසා කරන්න සව් සතුනි හිමිතුම ගුණ මහිමය වර්ණනා කරන්න මන්ද අප කෙරෙහි සමිඳුන්ගේ ප්‍රේමයයි මහත්යා එතුමන්ගේ විශ්වාසකම සදහටම පවත්නේයා සමිඳුන්ට ප්‍රශංසා කරන්න කඳු දෙසට මාගේ ඇස් ඔසවන්නෙමි මට පිහිට ලැබෙන්නේ කොතැනින්දා මට පිහිට ලැබෙන්නේ සමිදානන්ගෙන්මය අහස පොළොව මැවූ සමිදානන්ගෙන්මය එතුමා නොබ පය පැකිලෙන්නට ඉඩ නොදෙනසේක අවදිව සිටිමින් ඔබ නිතින් රැක බලාගන්නසේක ඉස්රායෙල් ජාතියේ රැකවරණයානන් හට නිදිබරවීමක්වත් නිදා ගැනීමක්වත් නැත්තේයක් සමිදානෝබ රක්නා උත්තමයානොයා සමිදානෝබ දකුණත සිට ඔබට රැකවරණය දෙනසේක දවාලෙහිරු ඔබට පීඩා රාත්‍රියේ සඳ ඔබට පීඩා නොකරන්නේයා සමිදානෝ සියලු නපුරෙන් ඔබ රැකගන්නසේක ඔබේ ජීවිතය රැකවල් කරනසේක මෙතැන් සිට සදාකාලයට සමිදානෝ ඔබේ යාමයිම ආරක්ෂා කරනසේක සගලොව වැඩවසන සගලොව වැඩවසන සගලොව වැඩවසන සගලොව වැඩවසන සමිඳුනි ඔබ දෙස මාගේ ඇස් ඔසවමි සගලොව වැඩවසන සමිඳුනි ඔබ දෙස මාගේ ඇස් ඔසවමි බලවදාසයෙකුගේ ඇස්සිය ස්වාමියාගේ අත දෙසත් දාසියකගේ ඇස්සිය ස්වාමි දුවගේ අත දෙසත් යොමු වී තිබෙන්නාක් මෙන් අපේ දෙවිදානන්ගේ කරුණාව අප වෙත පහළ වනතෙක් අපේ දැස එතුමානන් දෙස යොමා තිබේ සමිඳුනි අපට කරුණා කළ මැනව අපට කරුණා කළ මැනව මන්ද අපි අධික ලෙස නින්දාවට ලක්වී සිටියෙමු සුව පහසු ලබමින් සිටින අයගේ උපහාසයටත් අහංකාරීන්ගේ
කෙතරම් යහපත්ද. එය ආරොන්ගේ හිස පිටවත් කරන ලද ඔහුගේ රැවුල දිගේ කර පටිය දක්වා ගලා ගිය අනගි තෙලක් මෙන් පැතිර යන්නෙකි. එය සියොන්ගිර මත වැටෙන හෙර්මොන් කන්දේ පිණි හා සමානය. මන්ද සමිදානෝ ඊට ආශීර්වාද කරන සේක. එනම් සදාකාල ජීවනය. ඊට දානය කළසේක